හායි ළමයි, මේ තමයි ඉතින් දැන් අපේ ගෙදර තියෙන තත්ත්වේ. පිස්සන් කොටුවක් වගේ නේද? එහෙම තමයි ඉතින් පොඩි ළමයි ඉන්න ගෙවල් වල. අර පේනව නේද අපේ ලිනු බබා? එයා සුකුරුත්තම් වැඩක්. ඕක නම් එච්චර හොඳ නෑ පුතේ අම්මට දෙන්න. මෙන්න හායි කියන්න. හායි උම්මා. උම්මා. කෝ බබාට උම්මා දෙන්න. උම්මා දෙන්න. උම්මා දුන්නොත් ගන්නවා. කෝ උම්මා දෙන්න. එයා උම්මත් දෙන්නේ නෑ. මේ අපේ හැඩි කරලා තියෙන්නේ අපේ ගෙදර හැඩි කරලා තියෙන කවුද? ධෝනි. අපි දැන් පොඩ්ඩක් ගෙය අස් කරමු. පිරිසිදු කරමු. එච්චරටම නැහැ ඉතින්. චූටි චූටි දේවල් වගයක් තියෙනවා. පේන්නේ නැද්ද කෙසෙල්? අපේ මේ චූටි ධෝනි තමයි මේ ඔක්කොම කරන්නේ. දැන් චූටි ධෝනි තමයි මේ ඔක්කොම අස් කරන්නත් ඕනේ. හොඳද? හරි. එහෙනම් අපි අස් කරමුනේ. හරි. අම්මත් එක්ක අස් කරනවද? ඔව්. බා. ආ.